අපිව වට කරගෙන තියෙන ලෝකයේත් එක්ක ගැඹුරින් සම්බන්ධ වෙන්න. ඒ වගේම අපේ නිරීක්ෂණ හැකියාවන් දියුණු කරගන්න තියෙන හරිම අපූර්ව ක්‍රමයක් ගැනයි අපි අද කතා කරන්නේ. ඒ තමයි ස්වභාව ධර්ම දිනපොතක්. එහෙම නැත්නම් නේචර් ජර්නල් එකක් පවත්වාගෙන යන එක. මේක නිකම් සටහන් තියෙන එකට වඩා ගොඩක් එහා ගිය දෙයක්. මේක ඇත්තටම ලෝකයේ දිහා අලුත් ඇහැකින් බලන්න ලැබෙන අවස්ථාවක්. කවදා හරි හිතලා බලලා තියෙනවද අපි හැමදාම දකින මේ ලෝකේ අපේ ඇස් දෙකට මගහැරෙන දේවල් කොච්චරනම් ඇද්ද කියලා. සමහර වෙලාවට අපි හොඳටම දන්නවා කියලා හිතන තැනකම අපි කවදාවත් නොදකපු පුංචි විස්තර ගොඩක් හැංගිලා තියෙන්න පුළුවන්. අන්න ඒ දේවල් දකින්න පටන් ගත්තම තමයි මුළු ලෝකයම වෙනස් වෙලා පේන්නේ. ඔන්න ඔය සැඟවුණු විශ්මයන් හොයාගෙන යන්න දින හොඳම උත්තරේ තමයි ස්වභාව ධර්ම දිනපොතක් කියන්නේ. හරිම සරලව කිව්වොත් මේක අපි දකින දේවල් සටහන් කරගන්න, ඒ ගැන ඉගෙන ගන්න කරන අපේම පෞද්ගලික ගවේෂණයක්. මේ හරහා මතකය, අවධානය වගේ දේවල් විතරක් නෙවෙයි ස්වභාව ධර්ම එක්ක තියෙන බැඳීමත් ගොඩක් ශක්තිමත් වෙනවා. හරි. අපි දැන් මේ කතාවේ හරයටම යමු. මේකේ තියෙන මූලිකම අදහස ලස්සනට චිත්‍ර අඳින එක නෙවෙයි. ඒ වෙනුවට අවධානයෙන් යුතුව යමක් දිහා බලන පුරුද්ද ඇති කරගන්න එකයි. ඒක ටිකක් භාවනාවක් වගේ. හිත එක තැනක තියාගෙන සංසුන්ව කරන ක්‍රියාවලියක්. එතකොට මේ වැඩේට මොනවද ඕන වෙන්නේ? ඇත්තටම මේ වැඩේ පටන් ගන්න එක හිතනවටත් වඩා ගොඩක් සරලයි. ඒකට ලොකු උපකරණ ගොඩක් අවශ්‍ය වෙන්නෙම නැහැ. බලන්නකෝ මේ වැඩේ පටන් ගන්න ඕන වෙන්නේ මෙන්න මේ දේවල් දෙක විතරයි. හොඳ සටහන් පොතකුයි පෙන්සලකුයි. ඒ කියන්නේ ඕනම කෙනෙක්ට හරිම ලේසියෙන් මේ වැඩේ පටන් ගන්න පුළුවන්. හොඳයි. තමන්ගේ නිරීක්ෂණ තව ටිකක් ගැඹුරින් කරන්න ආසාවක් තියෙනවා නම් මෙන්න මේ වගේ අමතර උපකරණත් එකතු කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේවා අත්‍යවශ්‍යම දේවල් නෙවෙයි. මේවා තියෙන්නේ මේ පුරුද්ද තවත් රසවත් කරගන්න උදව්වක් විදියට විතරයි. දිනපොතක සටහනක් කියන්නේ හරියට ඒ මොහොතේ ගත්ත ඡායාරූපයක් වගේ. ඒකට විවිධ වර්ගයේ තොරතුරු එකතු වෙනවා. එහෙනම් අපි බලමු හරියටම මොනවද සටහන් කරගන්න ඕන කියලා. දැන් බලන්න මේ වගුව කොච්චර පිළිවෙලකට හැමදේම දිනනවද කියලා. දිනය, වේලාව වගේ මූලික දේවල්. ඒ වගේම කාලගුණය, නිරීක්ෂණය කරන සතාගේ හෝ ගහේ විස්තර. හැබැයි වැදගත්ම දේ තමයි අන්තිම එක. ඒ මොහොතේ හිතට දැනුණ දේ ඇතිවුණු ප්‍රශ්න පවල් සටහන් කරන එක. මොකද මේක විද්‍යාත්මක වාර්තාවක් විතරක්ම නෙමෙයි, මේක සුබාදහමත් එක්ක ගොඩනගෙන සම්බන්ධයක්. ඒ වගේම මතක තියාගන්න ඕන තවත් දෙයක් තමයි නිරීක්ෂණ කියන්නේ සත්තු ගස්කොළන් ගැන විතරක්ම නෙවෙයි මුළු පරිසරයේම සිද්ධ වෙන දේවල්. උදාහරණයක් විදිහට හිරු උදා වෙන විදිහ, සඳේ හැඩය, කොළ හැලෙන කාලය වගේ දේවලුත් මේකට ඇතුළත්. හොඳයි, අපි දැන් එමු මේ වැඩේ තියෙන තවත් හරිම වැදගත් කොටසකට. ඒ තමයි ඇන්දීම. මෙතනදී තදින්ම මතක තියාගන්න ඕන දේ තමයි ඇන්දීම කියන්නේ කලාත්මක හැකියාව මනින දෙයක් නෙවෙයි. මේක Taman දකින දේ තවත් හොඳින් තේරුම් ගන්න පාවිච්චි කරන මෙවලමක් විතරයි. මේ කියමනෙන් ඒක කොච්චර ලස්සනට පැහැදිලි කරනවද බලන්න. ඇතරම සමහර වෙලාවට අපිට වචන වලින් විස්තර කරන්න බැරි හැඩයක්, ඉරියව්වක් චිත්‍රයකින් හරිම ලේසියෙන් වාර්තා කරන්න පුළුවන්. චිත්‍ර අඳිද්දී අපිට ප්‍රධාන ක්‍රම දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. එකක් තමයි මේ වම් පැත්තේ තියෙන වගේ ඉක්මන් සටහන්. එතනදී අපි අවධානය දෙන්නේ ප්‍රධාන හැඩයටයි චලනයටයි. පරිපූර්ණත්වය ගැන හිතන්නේ නැතුව වේගෙන් අඳිනේටයි වැදගත්. අනෙක් ක්‍රමය තමයි මේ දකුණු පැත්තේ තියෙන බිමල වගේ විස්තරාත්මක ඇඳිරීම්. එතනදී අපි කොටස් ලේබල් කරනවා, නියම ප්‍රමාණය සටහන් කරනවා, වර්ණ ගැන ලියනවා වගේ දේවල් කරනවා. ඉතින් මේ පුරුද්ද සාර්ථක කරගන්න මෙන්න හරිම සරල උපදෙස් ටිකක්. පුරුද්දක් වෙනකම් හැමදාම ලියන එක, එකපාරට එක දෙයක් ගැන විතරක් අවධානය යොමු කරන එක වගේම වැදගත්ම දේ තමයි මේක පූජා වස්තුවක් නෙවෙයි, මේක පාවිච්චි කරන්න තියෙන මෙවලමක්. ඒ නිසා ඒකත් එක්ක රළු වෙන්න, පිටු අවුල් වෙන්න දෙන්න බය වෙන්න එපා. වැරදියි කියලා හිතන්න එපා. මොකද මේකේ වැරදි ක්‍රමයක් කියලා දෙයක් නැහැ. හොඳයි. දැන් එතකොට මේ දිනපොත ලියන්න කොහෙද යන්නේ? ලොකු ගවේෂණ චාරිකාව ඕනේද? කිසිසේත්ම නැහැ. අපිට ලේසියෙන්ම පටන් ගන්න පුළුවන් තැන තමයි අපේම ගෙවත්ත. එහෙම නැත්නම් බැල්කනියේ. හැමදාම එකම තැන නිරීක්ෂණය කරන එකේ තියෙන විශේෂත්වය තමයි ඍතුවෙන් ඍතුවට සිද්ධ වෙන පුංචි වෙනස්කම් පවා හරිම පැහැදිලිව දකින්න ලැබෙන එක. අද දකින්න මල හෙට පර වෙලා අලුත් අංකුරයක් එනවා වෙන්න පුළුවන්. අන්න ඒ වෙනස්කම් දකින්න එක හරිම අපූර්ව අත්දැකීමක්. ගෙවත්තට වඩා ටිකක් විවිධත්වයක් හොයනවා නම් ළඟම තියෙන පාක් එකකට යන්න පුළුවන්.
ගෙදර දකින්න නැති ගස් වර්ග වෙනස් කුරුල්ලෝ සමහර වෙලාවට ලේනෙක් වගේ සත්තු මේ වගේ නිරීක්ෂණය කරන්න අලුත් දේවල් ගොඩක් අතන තියෙන්න පුළුවන්. ගඟක්, වැවක්, එමත් නැත්නම් පොඩි දියපාරක් අසල පරිසර පද්ධති හරිම සුවිශේෂී. වතුර තියෙන තැනක් කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනමම ලෝකයක්. ජලය ආශ්‍රිතව ජීවත් වෙන බත්කූරාන්, මැඩියන්, විශේෂ ශාක වර්ග නිසා එතන ඉහළ ජෛව විවිධත්වයක් දකින්න ලැබෙනවා. මේකනම් හරිම අපූර්ව අදහසක්. එකම එක ගහක් එහෙම නැත්නම් පඳුරක් තෝරගෙන ඒක දිහා විතරක් අවධානයෙන් බැලුවොත් කාලයත් එක්ක ඒකේ සිද්ධ වෙන ක්‍රමානුකූල වෙනස්කම් ගැන කොච්චර ගැඹුරු විස්තරාත්මක සටහන් තියන්න පුළුවන්ද? කෘමීන් එන විදිය, මල් පිපෙන විදිය, කොළ හැලෙන විදිය මේ හැමදේම එකම තැනකින් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් පේනව නේද? මේ ගමන පටන් ගන්න තියෙන්නේ එකම එක නිරීක්ෂණයකින් විතරයි. එහෙනම් ඒ පළවෙනි පියවර තියන්න තෝරාගන්නේ මොකක්ද කියන එකයි දැන් තියෙන්නේ.